අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු ඇමරිකාවේ ස්ථීර පදිංචිය ලබා ගැනීම සඳහා නොමිලේ අයදුම් පත්‍ර යොමු කරන ආකාරය ගැන. ඔයාලා මේ වෙද්දි දන්නවා අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ 2024 සඳහා වන ග්‍රීන් කාඩ් ලොටරි එක ගැන කියලා. එතකොට මේ සඳහා අයදුම් පත්‍ර යොමු කරන්න ඔයාලට කිසිම ගාස්තුවක් අය වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම නොමිලේ තමයි මේ අයදුම් පත්‍ර යොමු කිරීම සිදු කරන්නේ. එතකොට මේ සඳහා අයදුම් පත්‍ර යොමු කරන්න ඔයාලට පාස්පෝර්ට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ පාර. හරි මේකේ අවම සුදුසුකම ගැන කතා කරොත් A level සමත් වීම තමයි මේකේ අවම සුදුසුකම. A level සමත් නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට වෘත්තීය සුදුසුකම් පෙන්නලා මේ සඳහා අයදුම් පත්‍ර යොමු කිරීමේ හැකියාව තියෙනවා. 2024 වර්ෂය සඳහා මේ විදිහට ඇප්ලිකේෂන් යවන අයගෙන් 55000ක් සහ ස්ථීර පදිංචිය ලබා දෙනවා. අද මේ වීඩියෝ එක බලන ඔය 2024 වෙද්දී ඇමරිකන් පුරවැසියෙක් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක හරියට බලලා ඇප්ලයි කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. සීනියක් රැකියා අවස්ථාව තවදුරටත් සීනියක් ඕනේ. දිනපතා අලුත් වෙන රැකියාව වේගවත් සහ නිවැරදිව අයදුම් පත්‍රය සමග නොමිලේම වූ එක. මුලින්ම ආගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහිල්ලා www.rajayjobs.com වෙබ්සයිට් එකට එන්න. එහෙම නැත්නම් මේකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට link එක හරහා මෙතෙන්ට එන්න පුළුවන්. හරි ඊළඟට post එකක් ඇති green card application 2024 කියලා අන්නේ post එක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මේ page එකේ උඩින්ම දක්වලා තියෙනවා green card online application 2024 කියලා. ඊට පස්සේ පහලින් closing date එක දක්වලා තියෙනවා 2022 11/5 වෙනිදා. එතකොට මේ විදිහට ඇප්ලිකේෂන් ගන්න පුළුවන් අවසාන දිනේ වෙන්නේ 11/5 වෙනිදා. හරි ඊළඟට full details කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක හරහා ඇමරිකානු රජය විසින් මේ සම්බන්ධයෙන් නිකුත් කරපු PDF එක ඔයාලට කියව ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට මේක ගොඩක් වැදගත් වෙනවා photo instruction කියන එක. ඔයා ඇප්ලිකේෂන් එකේදී අප්ලෝඩ් කරන්න ඕන ෆොටෝ එක මොන වගේද වෙන්න ඕන කියන එක මේකෙදි පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. මේක සිංහලට ට්‍රාන්ස්ලේට් කරලා දාලා තියෙන්නේ. ඔයාලට අවශ්‍ය විදිහට මේකෙන් බලාගෙන ඔයාගේ ෆොටෝ එක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊළඟට online application apply now කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක හරහා ඔයාලට application එකට යන්න පුළුවන්. හරි ඊට පස්සේ පහළ තියෙනවා join WhatsApp group කියලා බටන් එකක්. ඒක හරහා ඔයාලට අපේ WhatsApp group එකට join වෙන්න පුළුවන්. මෙතනදී අපේ WhatsApp group එකට join වෙන්න කියලා ආරාධනා කරනවා. හරි එහෙනම් මෙතන apply now කියන බටන් එක press කරගෙන අපි application එකට යමු. apply now කියන බටන් එක click කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට කෝඩ් එකක් ගහන්න වෙනවා. මේකෙදි simple capital බලලා හරි විදිහට කෝඩ් එක ගහගන්න. ඊට පහළ submit බටන් එක press කරගන්න. හරි මුලින්ම මේ කොටසේදී ඔයාගේ පුද්ගලික තොරතුරු ඇතුළත් කරන්න තියෙන්නේ. මුලින්ම ඔයාගේ වාසගම ඇතුළත් කරන්න තියෙනවා. ඒ ඔක්කොම capital අක්ෂර වලින් ඇතුළත් කරන්න. ඊළඟට නමේ මුල කොටස සහ මැද කොටස පිළිවෙලින් ඇතුළත් කරන්න තියෙනවා. හරි මේ විදිහට නම ඇතුළත් කරද්දී ඔයාගේ legal document එක තියෙන විදිහට ඒ කියන්නේ අලුත් ID card එකක් තියෙනවා නම් අන්න අලුත් ID card එකේ ඉංග්‍රීසියෙන් මේ විදිහට නම තියෙනවා. අන්න ඒ විදිහටම ගහන්න. එහෙමත් නැත්නම් ඔයාලා driving license එකක් තියෙනවා නම් driving license එකේ ඉංග්‍රීසි වලින් තියෙනවා. අන්න ඒ විදිහට හරියට අකුරු බලලා මේකෙදි type කරගන්න. හරි මේකෙදි විශේෂම කාරණේ තමයි අර මොකක් හරි වැරද්දක් වෙලා submit වුණොත් නැවත මේ application එකේ edit කිරීමේ හැකියාව ඔයාලට නැහැ. ඒ නිසා නිවැරදිවම application එක පුරව ගන්න. හරි ඊළඟට ස්ත්‍රී පුරුෂ භාවය එකට ටික් එකක් දාන්න තියෙන්නේ. ඒකෙදි මම මේල් කියන එක ටික් එකක් දාගන්නවා. හරි ඊළඟට පහලට යද්දී උපන්දින ඇතුළත් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට උපන්දින ඇතුළත් කරගන්න. හරි ඊළඟට 4 වෙනි එක city where you were born කියන එක මේකෙදි ඇතුළත් කරන්න තියෙනවා. ඉපදිච්ච නගරය විතරයි. වෙනත් කිසිම දෙයක් ඇතුළත් කරන්න එපා මෙතනදී. හරි ඊළඟට 5 වෙනි එකේදී ඔයා ඉපදිච්ච රට තෝරන්න තියෙන්නේ. මෙතනදී පහලට ගියාට පස්සේ ඒ සකුරෙන් ශ්‍රී ලංකා කියන එක තියෙනවා. අන්න එක සිලෙක්ට් කරගන්න. හරි ඊළඟට 6 වෙනි කොටසෙන් අහන්නේ ඔයා ඉපදිච්ච රට green card එක සඳහා eligible වෙච්ච රටක්ද කියන එක. වාසනාවට ශ්‍රී ලංකාව eligible රටක්. නමුත් අපේ අසල්ලේ ඉන්දියාව eligible රටක් නෙමෙයි. මෙතනදී yes කියන එක ටික් එක දාගන්න. හරි ඊළඟට 7 වෙනි එක. 7 වෙනි එකට ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් normal ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න බෑ. එයාලා දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන් ටිකක් තියෙනවා. එතකොට එයාලා කියලා තියෙන විදිහට ඔයාගේ ෆොටෝ එකක් ඔයා හදාගෙන ඒක තමයි අප්ලෝඩ් කරන්න ඕන. එතකොට ඔයාගේ ෆොටෝ එක මොන වගේද වෙන්න ඕන කියන එක මම කලින් පෙන්නපු rajayjobs.com එකේ ෆොටෝ ඉන්ස්ට්‍රක්ෂන් කියන බටන් එක හරහා ඔයාලට සිංහල ට්‍රාන්ස්ලේට් කරලා දක්වලා තියෙනවා. අන්න එතනින් විස්තර ටික බලාගෙන මෙතනදී හරියට ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න. හරි ඊළඟ කොටසේදී ඔයාගේ ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න තියෙන්නේ.
ඒක මුලින්ම in care of කියලා තියෙනවා. ඒක optional, ඒක අවුලක් නැහැ. ඊළඟට තියෙනවා address line 1 කියන එක. address line 1 කියන එකේ ඔයාගේ address එකේ මුල කොටස ඇතුළත් කරන්න. හරි ඒකෙදි ඔයාගේ address එකේ අන්තිමට ඔයාගේ නගරය එනවනේ නගරය දාන්න එපා. නගරය දාන්න වෙනම එකක් D කොටසේ තියෙනවා city කියන එක. ඒ හින්දා ඒ කොටස දාන්න එපා. දැන් මගේ විදිහට මම කොළඹ road කැන්ඩි කියලා එන්නේ. කැන්ඩි කියන එක දාන්නේ නැහැ. කැන්ඩි කියන එක දාන්නේ D එකේ city කියන එකට. හරි මෙතනදී ඔයාගේ නගරය ඇතුළත් කරගන්න පුළුවන්. ඒවා ඇතුළත් කරද්දී කැපිටල් ලකුණු වලින් ඇතුළත් කරගන්න. හරි ඊළඟට E කොටසේදී ඔයා මෙතන points එක ඇතුළත් කරගන්න. මම මෙතන center points කියලා ඇතුළත් කරගන්නවා. හරි ඊළඟට postal code එක අහන්නේ. ඔයාගේ town එකේ postal code එක දන්නේ නැත්නම් ඔයාගේ town එක ගහලා postal code කියලා search කරන්න. එතකොට ඔයාගේ postal code එක පෙන්නයි. ඒක මෙතෙන්ට paste කරගන්න. හරි ඊළඟට ඔයාගේ රට අහන්නේ. මෙතන drop down එක click කරලා ශ්‍රී ලංකා කියන එක තෝරගන්න. හරි ඊළඟ නවවෙනි එක යන්නේ ඔයා මේ වෙනකොට ඉන්න රට මොකක්ද කියලා. මම මේකටත් ශ්‍රී ලංකා කියන එකම select කරගන්නවා. හරි ඊළඟට mobile number එක අත්‍යවශ්‍යම නැහැ. ඔයා කැමති නම් මෙතන mobile number එක දාන්න. මොකද mobile number එක මෙතන optional කියලා දාලා තියෙන්නේ. හරි මෙතනදී ඔයාගේ mobile number එක දානවා නම් බිංදුව වෙනුවට ධන 94 කියන එක දාන්න. එතකොට උදාහරණයක් විදියට ධන 94යි 7යි 1යි කියලා ඊටු නම්බර් ටික එනවා. හරි ඊළඟට 11 වෙනි එක ගොඩක් වැදගත්ම එකක් email address එක. email address එක ඇතුළත් කරද්දී ඔයාලට log වෙන්න පුළුවන්. ඔයාගේ password තියෙන email address එක ඇතුළත් කරන්න. හරි ඊළඟට B කොටසේ තියෙන confirm email address කියන එක. ඒකට උඩ ඇතුළත් කරපු email address එකම ඇතුළත් කරන්න තියෙන්නේ. එහෙම කරද්දී උඩකින් copy කරලා ගන්න එපා. ඔයා වෙනම type කරගන්න. හරි ඊළඟට 12 වෙනි එක දාන්න ඔයා මේ වෙනකොට ලබාගෙන තියෙන වැඩිම අධ්‍යාපන සුසුකම මොකක්ද කියලා. මේකෙදි ඔයාට අවශ්‍ය සුසුකම ඔයා ටික් එකක් දාගන්න. මම මෙතනදී මගේ විදිහට select කරනවා university degree කියන එක. හරි ඊළඟට 13 වෙනි එකේදී අහන්නේ ඔයාගේ civil තත්ත්වය මොකක්ද කියන එක. පළවෙනි එකේ තියෙන්නේ අවිවාහක කියන එක. 2යි 3යි තියෙන්නේ විවාහක අයට. එතකොට දෙවෙනි එකකින් කියන්නේ ඔයා විවාහ වෙලා ඉන්න කෙනා ඇමරිකාවේ පුරවැසියෙක් නෙවෙයි කියන එක. තුන්වෙනි එකේ කියන්නේ ඔයා විවාහ වෙලා ඉන්න කෙනා ඇමරිකාවේ පුරවැසියෙක් කියන එක. හතරවෙනි එක තියෙන්නේ ඩිවෝස් වෙච්ච අයට. පස්වෙනි එක තියෙන්නේ වැන්දබු අයට. සහ හයවෙනි එක තියෙන්නේ නීතියෙන් වෙන් වෙච්ච අයට. හරි මෙතනදී මම unmarried කියන එක select කරගන්නවා. ඔයා විවාහකයි නම් උඩ ඒ විස්තර දාන්න. ඒ වගේම ඔයාට ඉන්න දරුවන් ගානත් මෙතනින් දාන්න. ඔයාට බැරි වෙලා මෙතනදී chance එක ලැබුණොත් ඒ හැමෝටමත් ඒ chance එක ලැබෙනවා. හරි ඊළඟට continue කියන බටන් එක press කරගන්න. හරි ඔයා උඩදී විවාහ වෙලා ඉන්නවා සහ දරුවන් ඉන්නවා කියලා දැම්මනම් ඔයාට ඊළඟ පියවරේදී ඒ යාළගේ විස්තරත් ඇතුළත් කරන්න එනවා. මම මෙතන ඒ විස්තර දැම්මේ නැති හින්දා මට ඒ විස්තර පුරවන්න කොටසක් එන්නේ නැහැ. ඔයාට එහෙම විස්තර පුරවන්න ආව නම් ඔයාගේ විස්තර පුරවපු විදිහටමයි පුරවන්න තියෙන්නේ. ඒ විදිහටම බලලා හරියට නිවැරදි විස්තර ටික පුරව ගන්න. හරි ඊළඟට ඔයා හැම විස්තරයක්ම පුරවලා ඉවරනට පස්සේ මේ විදිහට ඔයාගේ පුරවගත්ත හැම විස්තරයක්ම ඔයාට පෙන්නනවා. හරි මේ විස්තර වල මොකක් හරි වැරද්දක් තියෙනවා නම් submit බටන් එකට දකුණු පැත්තේ තියෙනවා go part 1 part 2 කියලා බටන් දෙකක්. එතකොට ඔයාට ඒ අදාළ part එකට ගිහිල්ලා ඔයාගේ part එක edit කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට විශේෂම කාරණේ තමයි ඇතුළත් කරපු details මෙතනදී විතරයි ඔයාට edit කර ගැනීමේ හැකියාව තියෙන්නේ. ඔයා submit කරාට පස්සේ ඔයාට කිසිම හේතුවක් හින්දා මේ details ටික edit කරන්න බෑ. ඒ නිසා ඔයාගේ විස්තර කීප වතාවක් හරියටම තියෙද කියලා බලන්න. මෙතනදී මගේ විස්තර හරියට තියෙන නිසා මම submit කරගන්නවා. හරි උඩින්ම success කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ application එක සාර්ථකව submit වෙලා තියෙනවා කියන එක. ඊළඟට මෙතනදී වැදගත් විස්තර ටිකක් තියෙනවා. ඔයාගේ name එක වැටලා තියෙනවා සහ confirmation number එක තියෙනවා. ඔයාගේ birthday එක තියෙනවා සහ digital signature කියලා අංකයක් තියෙනවා. මේ විස්තර ටික ගොඩක් වැදගත් වෙනවා. ඔයා මේකේ result බලද්දී result එන්නේ ඊළඟ අවුරුද්දේ මැයි වගේ වෙද්දී. එතකොට ඔයාට ඔයාගේ නම සහ confirmation number කියන එක අවශ්‍ය වෙයි. ඒ නිසා මේකේ screenshot එකක් හරි ෆොටෝ එකක් හරි ගහලා අඟ තියාගන්න. හරි මේ විදිහට තමයි green card එකට application යොමු කරන්නේ. මේකේ මොනවා හරි update තිබුණොත් මම pin කරපු comment එක විස්තර ටික දාලා තියන්න. මේ වීඩියෝ කාට වැදගත් වුණා නම් like එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.